හායි යහළුවනේ සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න Channal Sri අදත් YouTube එක ගැනයි වීඩියෝ එකක් අරගෙන ආවේ YouTube කරන අයට ප්‍රයෝජනවත් වෙන. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා කොහොමද subscribersලා හංගන්නේ? subscribersලා hide කරන්නේ? subscribersලා අනිත් අයට පෙන්වෙන්නේ නැති විදිහට හදාගන්නේ කොහොමද කියලා මගෙන් ගොඩක් දෙනෙක් අහලා තිබුණා. ඉතින් ඔන්න ඒ ප්‍රශ්නෙටයි අද මේ උත්තරේ අරගෙන ආවේ කොහොමද subscribersලා hide කරන්නේ කියන එක ගැන. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ වීඩියෝ මැනේජර් එකට යන්න. ඔයාට ක්‍රියේටර් ස්ටුඩියෝ ක්ලික් කරලා වීඩියෝ මැනේජර් යන්න පුළුවන්. ඉතින් මම මෙතන මගේ ලේසියට වීඩියෝ මැනේජර් ක්ලික් කරනවා. ඉතින් මම මෙතනින් ඔයාට මේ ක්‍රියේටර් ස්ටුඩියෝ ක්ලාසික් කියන එක ක්ලික් කරලා ස්කිප් කරනවා. පැහැදිලිව මේ දේ පෙන්වන්න ඕනේ නිසා. ඊපස්සේ මෙතනින් ඔයා තෝරන්න ඕනේ channel කියන icon එක. මේ channel කියන icon එක යටතේ ඔයාට මේ වගේ features ගොඩක් එනවා. ඒකෙන් ඔයා ක්ලික් කරන්න ඕනේ advanced කියන tab එකයි. මේ advanced කියන tab එක ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකටයි ඔයාව යොමු වෙන්නේ. ඉන්පස්සේ මේ page එකේ පහළට යන්න. ඉතින් ඔයා මෙන්න මෙතනටයි මේ ඉන්ටර්ෆේස් එකේ එන්න ඕනේ පහළට. මෙතන තියෙනවා subscriber counts කියලා. මේ subscriber counts එකේ පළවෙනි එක තමයි display the number of people subscribe to my channel. දෙවෙනි එක don't display the number of people subscribe to my channel. ඉතින් ඔයාට subscribersලා හංගලා තියාගන්න අවශ්‍ය නම් අනිත් අයට ඔයාගේ subscribe count එක hide කරන්න අවශ්‍ය නම් මෙන්න මෙතන don't display the number of people subscribe to my channel කියන එකට ටික් එක දාලා save කරන්න ඕනේ. එහෙම නැත්නම් මෙතන ඔයාට ඔයාගේ subscribersලා අනිත් අයට පෙන්වන්න අවශ්‍ය නම් display the number of people subscribe to my channel කියන එකට ටික් එක දාලා save කරන්න ඕනේ. ඊපස්සේ අනිත් අයට ඔයාගේ subscribe count එක පෙන්වන්නේ නැහැ. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. ඔයාලට මේකෙන් යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. යම්කිසි දෙයක් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් අනිත් අයටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. ඔයා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe එකක් දෙන්න. ඒ වගේම පහළ තියෙන රතු පාට bell icon එකත් click කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝ එකක් මම upload කරපු ගමන්ම ඉක්මනින් ඔයාලට notification එකක් ගෙන්ව ගන්න පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලගේ අදහස් මගේ මේ වීඩියෝ එක පහතින් කමෙන්ට් කරන්න. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක දිගටම. ඔයාලා හැමෝටම සුබ දවසක්.